හැමෝම සාදරයෙන් පිළිගන්න මගේ YouTube channel එකට මම අද කියලා දෙන්න යන්නේ Photoshop tutorial එක. Photoshop 2020 release වුණා. ඒකේ ආව new features කීපයක් ගැන තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරි අපි බලමු මේ මොනවද කියලා. මේකේ මම පළවෙනියෙන් කියලා දෙන feature එකට මම ගොඩක් කැමතියි. මේකේ අපිට කෙනෙක්ව select කරලා කපා ගන්න ගොඩක් වෙලා යනවා. මේ feature එකෙන් අපිට එක click එකකින් අපිට කෙනෙක්ව කපා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද කරන්න කියලා. මම මෙතන background layer එකයි මට කපා ගන්න ඕන layer එක ඊට උඩින් තියෙනවා. මම කරන වැඩේ මම සිලෙක්ට් කරගන්න ඕන මම කපා ගන්න ඕන කෙනා ඉන්න layer එක මම ඒක සිලෙක්ට් කරගෙන properties යනවා properties වල යටින්ම තියෙනවා remove the background කියලා ඒක ක්ලික් කරපු ගමන් ඒකේ ඉන්න කෙනාව ඉතුරු වෙලා වටේ තියෙන background එක අයින් වෙලා යනවා මේක ඉස්සර තිබ්බා වගේ නෙමෙයි ගානට ගොඩක් improve කරලා තියෙනවා edges එකම ගානට කැපිලා තියෙනවා ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන් මේක ඊට පස්සේ මම කියලා දෙන්න යන feature එක කෙනෙක්ව හරි දෙයක් හරි මොකක් හරි දෙයක් select කරගන්න නිකම්ම select කරගන්න පුළුවන් feature එකක් ගැන මේකට මුලින්ම object selection tool එක ගන්න ඕන object selection tool එක ගත්තට පස්සේ ඒකේ උඩින් පෙන්නනවා මෙතන bar එකේ උඩින් පෙන්නනවා select the object කියලා ඒක click කරපු ගමන් image එකේ තියෙන object එක select වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් හොඳට selection එක වැටලා තියෙනවා මම තව image එකකට මේක දාලා පෙන්නන්නම් busy background එකක් තියෙනවා ඔයගොල්ලෝ බලන්න කොහොමද selection එක වැටෙන්නේ කියලා ඔයගොල්ලෝ මේක try කරලා බලන්න ඊළඟ feature එක තමයි දැන් ඔයගොල්ලෝ හිතන්න මේකේ object ගොඩක් තියෙනවා main object ගොඩක් තියෙනවා අපිට එකකින් එක object එකයි select කරගන්න ඕන එතකොට අපි කරන්න ඕන වැඩේ object selection tool එක අරගන්න ඒකේ තියෙනවා පළවෙනි tool එක අරගෙන උඩ තියෙන mode කියලා mode එකේ දෙන්න ඕන rectangle කියලා rectangle දීලා ඕගොල්ලෝ මේ වගේ select කරගන්න. එතකොට ඒ select කරගත්ත ප්‍රදේශයේ තියෙන object එක ගානට select වෙනවා. මම තව image එකක් ගන්නම් මේ විදියට. මේකේ තියෙන පොත තමයි මට select කරගන්න ඕන. මේකේ දැන් rectangle tool එකෙන් අපිට select කරගන්න බෑ. ඒක නිසා අර mode වල lasso tool කියන එක ගන්නවා. tool එක අරගෙන ගානට පොත වටේ අඳ ගන්න selection එකක්. ඒක perfect selection එකක් වෙන්න ඕනේ නැහැ. නිකන් selection එකක් අරගන්න. අරගත්තට පස්සේ පොතේ selection එක මේ විදියට වැටෙයි. මේකේ පොතේ යට හරියට select වෙලා නැහැ. ඒක නිසා මම කරන වැඩේ alt එක ඔබාගෙන lasso tool එකෙන් ආයි යට හරියට select කරගන්නවා. එතකොට අර වැඩිපුර select වෙලා තියෙන කොටස අඩු වෙනවා. ඕගොල්ලන්ට තව selection එක එකතු කරගන්න ඕන නම් shift එක ඔබාගෙන තමයි lasso tool එකෙන් අදින්න ඕන. මේ tutorial එක මෙච්චරයි. ඉස්සරහට 2020 අලුත් Photoshop වල තියෙන අලුත් features මොනවද කියලා මම ඔයගොල්ලන්ට tutorial වලින් අරගෙන එන්නම්. මේ tutorial එක ගැන මොකද හිතන්නේ කියලා පල්ලෙහා comment එකක් දාන්න යන්න අමතක කරන්න එපා. යාළුවන්ට වඩනෝ කියලා හිතනවා නම් share කරන්න. මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මම විශ්ව අලංකාර